ඉතින් 2020 අවුරුද්දේ උසස් පෙළ ප්‍රතිඵල වලට අනුව විශ්වවිද්‍යාල වලට බදවා ගැනීමේ cut off marks UGC එකෙන් දැන් දවස් කිහිපයකට කලින් නිකුත් කළා. ඉතින් මේ වෙද්දී ඔයාලා විශ්වවිද්‍යාලයකට සිලෙක්ට් වෙලා නම් ඔයාලා දන්නවා ඔයාලට ලැබෙන විශ්වවිද්‍යාලය මොකක්ද කියන එක සම්බන්ධයෙන්. ඉතින් සමහර විට ඔයාලා මගේ channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න කෙනෙක් නම් ඔයගොල්ලන්ට මතක ඇති මේ UGC එකෙන් මේ පොත රිලීස් කරපු දවසේ ඉඳලා. ඒ කියන්නේ UGC එකෙන් ඒගොල්ලන්ගේ ගයිඩ් බුක් එක රිලීස් කරපු දවසේ ඉඳලා මම වීඩියෝ සීරීස් එකකින් ඔයගොල්ලන්ට උදව් කළා කොහොමද මේ ඇප්ලිකේෂන් එක දාන්න ඕනේ, ඔයගොල්ලන්ගේ කෝස් ඕඩර් එක හදා ගන්න ඕනේ කොහොමද සහ ඒ අදාළ හැමදේම මම වීඩියෝ වලින් ඔයගොල්ලොත් එක්ක කතා කරලා තියෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයගොල්ලෝ ගොඩ දෙනෙක්ට මේ සැරේ විශ්වවිද්‍යාල බඳවා ගැනීම ගැන ප්‍රශ්න කිහිපයක් තිබ්බා. ඒකට ප්‍රධානම හේතුවක් තමයි සාමාන්‍යයෙන් විශ්වවිද්‍යාල වලට බඳවා ගැනීමක් සිද්ධ කරන්නේ ඉස්සර නම් අපේ රිසල්ට්ස් අවිල්ලා රිසල්ට් වල රීකරෙක්ෂන් අවිල්ලා අපි රීකරෙක්ෂන් දානවනේ. රීකරෙක්ෂන් වලත් රිසල්ට්ස් ආවට පස්සේ තමයි කට් ඔෆ් මාක් එන්නේ. හැබැයි මේ අවුරුද්දේ විතරක් ඒක වෙනස් වෙලා තියෙනවා. රීකරෙක්ෂන් වල රිසල්ට්ස් එන්න කලින් cut off marks ඇවිල්ලා ඕගොල්ලන්ගේ විශ්වවිද්‍යාලය මොකක්ද කියලා දැන් ඕගොල්ලෝ දන්නවා. ඕගොල්ලෝ විශ්වවිද්‍යාලයකට සිලෙක්ට් වෙලා නම් ඒ වගේම සමහර අයගේ හිතේ දැන් මේ වෙද්දි බලාපොරොත්තුවක් සහ ඒගොල්ලන්ගේ ඔළුවේ සමහර විට අයිඩියා එකක් තියෙනවා. රීකරෙක්ෂන් වලින් මගේ රිසල්ට් එක මීට වඩා චුට්ටක් වැඩි වෙලා આવොත් එහෙනම් මටත් කැම්පස් එකක් එන්න පුළුවන් පුරප්පාඩු පිරවීමේ වටේ. එහෙම නැත්නම් අපි බෝට්ටු වෙනවා කියන එක සම්බන්ධයෙන් ඕගොල්ලන්ට ප්‍රශ්න තියෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරමු මේ හැම දෙයක් ගැනම. ඉතින් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් මම ඊළඟට කරන වීඩියෝ එක වෙන්නේ බොහොම විස්තරාත්මක විවරණයක් කරනවා මේ බෝට්ටු එන එක සහ ඒක කොහොමද සිද්ධ වෙන්නේ කියන එක සම්බන්ධයෙන්. ඉතින් ඒක බලන්න ඕන නම් දැන් මම මේ වීඩියෝ එක බලන්න කලින්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe කියලා බටන් එකක්. ඒ බටන් එක ක්ලික් කරලා මගේ channel එක subscribe කරලා තියාගන්න. ඊළඟට මම කරන වීඩියෝ එක එතකොට ඔයගොල්ලන්ට ඉක්මනින්ම බලා ගන්න පුළුවන්කම හම්බ වෙනවා. එහෙනම් දැන් යමු වීඩියෝ එකට. ඉතින් අද මගේ වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ gvgmall.com කියන වෙබ්සයිට් එකෙන්. ඉතින් gvgmall.com කියලා කියන්නේ අපිට අතිශයින්ම වැදගත් වෙන Windows ඒ වගේම Office software වගේම games වලට original keys purchase කරනවා නම් ඒවා බොහොම මිල අඩුවෙන්. ඒ කියන්නේ මාකට් එකේ යන price එකට වඩා 10 ගුණයක් විතර මිල අඩුවෙන් purchase කරන්න පුළුවන් වෙබ්සයිට් එකක්. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් Windows key වගේ දේවල් ගොඩක් මිල අඩුවට ගන්න පුළුවන්. ඒ වගේම DW20 කියන ස්පෙෂල් ඩිස්කවුන්ට් කෝඩ් එක පාවිච්චි කළොත් ඔයාලට පුළුවන්කමක් තියෙනවා 120ක ඩිස්කවුන්ට් එකක් ගන්නත් මේ සයිට් එකේ තියෙන මිලෙනුත්. ඒ කියන්නේ මේක $19 වගේ තියෙනවා. ඊටත් වඩා මිල අඩුවෙන් 120ක ඩිස්කවුන්ට් එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේකෙන් Windows 10 වගේ කී එකක් පර්චේස් කළොත් ඔයාලට පුළුවන්කමක් තියෙනවා දැන් ඔයාගේ කම්පියුටර් එකේ තියෙන Windows 10 version එක ඇක්ටිව් කරගන්න. එහෙම නැත්නම් අලුතෙන් වෙන Windows 11 install කරලා ඒක ඇක්ටිව් කරගන්න. ඉතින් මෙතෙන්දී මම ගොඩක් වෙලාවට මේ වීඩියෝ එකට උපයෝගී කරගන්නේ ඕගොල්ලෝ ගොඩ දෙනෙක් මට ඒවලා තියෙන ප්‍රශ්න. ඉතින් මේ ප්‍රශ්නවල වැඩි හරියක් තියෙන ප්‍රශ්නේ මම තනි ප්‍රශ්නයක් විදිහට අරගෙන ඕගොල්ලන්ට උත්තර දෙන්නම්. හැමෝටම තියෙන්නේ මේ රීකරෙක්ෂන් රිසල්ට්ස් ආවහම අපේ විශ්වවිද්‍යාලයට මොකද්ද වෙන්නේ කියන ප්‍රශ්නේ. ඉතින් ඕක අපි අලුතෙන් මුණ දෙන තත්ත්වයක්. ඒ කියන්නේ මීට කලින් අපිට රීකරෙක්ෂන් රිසල්ට් ලැබුණාට පස්සේනේ විශ්වවිද්‍යාලය ලැබෙන්නේ. එතකොට අපේ රිසල්ට්ස් ආයි වෙනස් වෙන්නේ නැහැ කියන එක අපි දන්නවා. හැබැයි දැන් ඕගොල්ලන්ගේ රිසල්ට් එක වෙනස් වෙන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් පොදු වශයෙන් මම මේ පොදුවේ කියන්නේ ඔයාලා රීකරෙක්ෂන් දැම්මත් නොදැම්මත් සාමාන්‍යයෙන් රීකරෙක්ෂන් ප්‍රතිඵල ආවට පස්සේ ඔයාලගේ විශ්වවිද්‍යාලය වෙනස් වෙන එක කෙසේ වෙතත් ඔයාලගේ ප්‍රතිඵල වෙනස් වෙනවා ලංකාවේ ඉන්න හැමෝගෙම. ඒක මං හිතන්නේ ඔයගොල්ලෝ දන්නවා ඇති. ඒ කියන්නේ ඔයාලා රීකරෙක්ෂන් දැම්මත් ඔයාගේ ප්‍රතිඵලය වෙනස් වෙනවා. ඔයාලා රීකරෙක්ෂන් නොදැම්මත් ඔයාගේ ප්‍රතිඵලය වෙනස් වෙනවා. ඒකට හේතු වෙන්නේ මෙහෙම දෙයක්. ඔයාලගේ Z ස්කෝර් එක ගණනය කරන්න ඔයා ඕනිම විෂය ධාරාවක් කළාම ඒ විෂය කරපු ළමයින්ගේ ලකුණු වල මධ්‍යයන්යක් ගන්නවා. ඒ කියන්නේ ළමයි ඔක්කොගෙම ලකුණු එකතු කරලා ඒකේ මැදාගයක් ගන්නවා. ඉතින් රීකරෙක්ෂන් දැම්මට පස්සේ ළමයින්ගේ ලකුණු වැඩි වෙනවා හෝ අඩු වෙනවා කියලා වෙනසක් වුණාම මේ ළමයින්ගේ මුළු ලකුණු වල එකතුව වෙනස් වෙලා මේ මධ්‍යයන්ය කියන එක වෙනස් වෙනවා. ඉතින් මධ්‍යයන්ය කියන එක වෙනස් වුණාට පස්සේ ඔයාලා රීකරෙක්ෂන් දාපු කෙනෙක් වෙලා රිසල්ට් එක වැඩි වුණත් හෝ අඩු වුණත් ඔයාගේ රීකරෙක්ෂන් රිසල්ට් එක ඔයාගේ කොහොමත් වෙනස් වෙනවනේ. හැබැයි ඔයා රීකරෙක්ෂන් නොදාපු කෙනෙක් වුණොත් උදාහරණයක් විදිහට 2015 මම උසස් පෙළ ලියන්නේ මම රීකරෙක්ෂන් දැම්මේ නැහැ. මට හම්බුනේ දිස්ත්‍රික්කයේ 6 වෙනියා සහ Z ස්කෝර් එක 2 දශම ගාණක් තිබ්බා. 2.29ක් වගේ මට හරියට මතක නැහැ. ඒ වගේ ගාණක් තිබ්බා. හැබැයි රීකරෙක්ෂන් මම නොදැම්ම වුණත් රීකරෙක්ෂන් රිසල්ට්ස් ආවට පස්සේ ඒ කියන්නේ අනිත් ළමයි රීකරෙක්ෂන් දාලා එයාලගේ රිසල්ට්ස් ආවට පස්සේ මගේ Z ස්කෝර් එකේ දශම ගාණක් අඩු වෙනවා මට බලා ගන්න පුළුවන් වුණා. ඒකට හේතුව වෙන්නේ හැමෝගෙම මධ්‍යයන්ය ටිකක් වැඩි වෙලා මධ්‍යයන්ය වැඩි වෙනවා ළමයිගේ රීකරෙක්ෂන් වලින් F තිබිච්ච අයට S ඇවිල්ලා S තිබිච්ච අයට C ආවම ලකුණු ප්‍රමාණය වැඩි වෙලා රීකරෙක්ෂන් වලදී මධ්‍යයන්ය වෙනස් වුණාම අනිවාර්යෙන් අපේ Z ස්කෝර් එක චූටි වෙනසකට ලක් වෙන්න පුළුවන් කමක් තියෙනවා. ආ රීකරෙක්ෂන් දාපු කෙනෙක් වුණත් නොදාපු කෙනෙක් වුණත්.
ඉතින් එතෙන්දී UGC එකෙන් මොන වගේ ක්‍රියාමාර්ගයක් ඒකට ගනීද කියන එක සම්බන්ධයෙන් අපිට තාම ලොකු පැහැදිලි අයිඩියා එකක් නැහැ. මට මගේ ඔළුවේ සමහර විට ඒක ගැන දන්න කෙනෙක් ඉන්නවා නම් පළලා කමෙන්ට් එකක් දාලා යන්න. ඒ කියන්නේ සමහර විට හිතන්නකෝ දශමෙන් වගේ අහුවෙච්ච ළමෙක් හිටියොත් එයාලගේ recorrection result එකත් එක්ක වෙනස් වෙලා යම් කිසි දෙයක් වෙන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් මෙතනදී මට වැඩි හරියක් කියන්න ඕනේ උනේ දැන් සමහරුන්ට එහෙම ප්‍රශ්නකුත් අහලා තිබ්බා. බැරි වෙලා හරි recorrection වලදී result එක අඩු වුණොත් මොකද වෙන්නේ කියලා. ඉතින් ඒකට වොරි වෙන්න එපා. ගොඩක් වෙලාවට ඔයාලට මේ වෙද්දි විශ්වවිද්‍යාලයක් දීලා තියෙනවා නම් ඒකෙන් පල්ලෙහාට ඕගොල්ලන්ව දාන එකක් නෑ. මේ වෙද්දි විශ්වවිද්‍යාලයක් දීලා තියෙනවා නම් මෙතනින් උඩට යවනවා ඇරෙන්න. ඒක පළවෙනි කාරණාව. ඊළඟ කාරණාව තමයි recorrection results ආවට පස්සේ සමහර අය හිතාගෙන ඉන්න අපිට මේ වෙද්දි කැම්පස් එකක් ආවේ නැති වුණාට ඉතින් මට වඩා බොහොම චුට්ටක් result තිබිච්ච අයට ඇවිල්ලා තියෙනවා කියලා මට මේ ප්‍රශ්නකුත් ඇවිල්ලා තිබ්බා. ඒකින්ද recorrection වලින් මට කැම්පස් එකක් එයි මම මේ සැරේ second try දැම්මා ඒක කරන්න ඕනේ නැද්ද කියලා. ඉතින් එහෙම අයිඩියා එකකට යන්න එපා. recorrection වලින් ඔයාගේ result එක වැඩි වෙලා ආවත් ඔයාට විශ්වවිද්‍යාලයක් හම්බ වෙනවාමයි කියලා සාතිකයක් නැහැ. පුරප්පාඩු පෙරවීමේ බෝට්ටු වටවලදී ඔයගොල්ලන්ට හම්බ වෙනවාමයි කියලා සාතිකයක් නැහැ. ඉතින් ඒකින්ද recorrection වලින් result එකක් ඇවිල්ලා කැම්පස් එකක් එයි කියලා බලාපොරොත්තු වෙමු. මේ වෙද්දී ඔයගොල්ලෝ විභාගයට වැඩ කරගෙන ආවා නම් ඒ වැඩ කරපු ඒ ඔයගොල්ලන්ගේ තිබිච්ච එනර්ජි එක අඩු කරන්න එපා. ඒක අඩු කරලා මට කැම්පස් එකක් කොහොමත් එයි දැන් අරයටත් ආව නම් කියන අයිඩියා එකකින් වැඩ කරන්න එපා. කැම්පස් එකක් ආවොත් ඒකට යන එක වෙනයි. හැබැයි second try ඔයගොල්ලෝ ලෑස්ති වෙලා හිටියනම් ඒ try එකෙන්ම යන්න තව මාස කිහිපයයි විභාගයට තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඊළඟට තිබිච්ච ප්‍රධාන ප්‍රශ්නයක් තමයි recorrection results එන්නේ කවද්ද කියන එක. ඉතින් recorrection results එන්නේ කවද්ද කියන එක සම්බන්ධයෙන් මම තාම දැනුවත් වෙලා නැහැ. ඉතින් ඒක මම දැනගත්ත ඉක්මනින්ම ඔයගලන්ට community post එකක් හරි එහෙම නැත්නම් චූටි short video එකකින් හරි අරන් එන්න recorrection results මෙදාට එනවා කියලා. ඉතින් එතෙන්දී සමහරව ඊට පස්සේ ආලා තිබ්බ මේ පුරප්පාඩු පිරවීම කොහොමද සිද්ධ වෙන්නේ කියලා. ඉතින් බෝට්ටු එන එක එන්න පුළුවන් වෙන්නේ උඩ ඉන්න අයට නෙමෙයි පල්ලෙහා level එකේ ඉන්න අයට. ඒක මම කලින් වීඩියෝ වලත් ඔයගලන්ට කියලා තියෙනවා. කියන්නේ බෝට්ටු එනවා කියන එක සම්බන්ධයෙන් මම බොහොම විස්තරාත්මක වීඩියෝ එකක් ඊළඟට කරන්නම්. ඒකෙදි මම බෝට්ටු එන්නේ කොහොමද එන්න පුළුවන් කාටද කියන එක සම්බන්ධයෙන් විස්තර කරනවා. ඉතින් මට මේකෙදි කියන්න ඕමනාව තියෙන්නේ ගොඩක් වෙලාවට උදාහරණයක් විදිහට දැන් මෙඩිසින් වලට බෝට්ටු වෙනවා ගොඩක් අඩුයි. මොකද මෙඩිසින් වලට සිලෙක්ට් වෙච්ච අය ඒ කෝස් එක ඩ්‍රොප් කරන්නේ නැහැනේ. ඒගොල්ලෝ මෙඩිසින් වලට සිලෙක්ට් වුණොත් අනිවාර්යෙන් ඉන්නවා. හැබැයි දැන් ඩෙන්ටල් වගේ එකකට බෝට්ටුවක් එන්න ඉඩකඩක් තියෙනවා. මොකද පළවෙනි වතාවේ ඩෙන්ටල් ආපු ළමයි දැන් ඒගොල්ලන් පුරවන අපි උදාහරණයක් විදිහට හිතුවොත් ජයවර්ධනපුර විශ්වවිද්‍යාලේ දැන් දන්ත වෛද්‍ය පීඨයක් තියෙනවානේ. ඒකට 20 දෙනෙක් ගන්නවා කියලා. 20ක් ගත්තොත් එතනින් සමහර විට ඒ තේරිච්ච 20න් 3 දෙනෙක් 4 දෙනෙක් හෝ 5 දෙනෙක් 10 දෙනෙක් විතර හිතන්න පුළුවන්. මට මේ සැරේ ෆ්‍රෙෂ් අය එකෙන් නම් ඒගොල්ලෝ ඩෙන්ටල් සිලෙක්ට්ලා දෙනවා. මම ෆ්‍රෙෂ් අය එකෙන් ඩෙන්ටල් ආව නම් මට සෙකන්ඩ් අය එකෙන් අනිවාර්යෙන් මෙඩිසින් යන්න පුළුවන්. ඉතින් ඒකින්ද මම මේ සැරේ ඩෙන්ටල් නොකර A levels කරනවා කියලා. ඉතින් අන්න එතකොට එතන පුරප්පාඩු 10ක් හැදෙනවා. එතකොට ඊට වඩා යට ඉන්න කවුරු හරි ඒ ඩෙන්ටල් එකට එනවා. ඊට පස්සේ එතනින් යට ඉන්න අයට පිළිවෙලට ඇවිල්ලා ගෙදර ඉන්න කෙනෙකුටත් chance එක එන්න පුළුවන්. පුරප්පාඩු 8 7 8ක් යද්දි 8ක් විතර යනවනේ ඔක්කොම. ඉතින් එහෙම කතන්දරයක් තියෙන. ඉතින් ඒකෙන් හින්දා උඩම තියෙන ජපුර මැනේජ්මන්ට් ඊට පස්සේ ජපුර ටෙක්නොලොජි ඊට පස්සේ කොළඹ මෙඩිසින් කොළඹ ලෝ ඊට පස්සේ අන්න ඒ වගේ ඉංජිනේරින් වගේවට බෝට්ටු එන්න තියෙන අවස්ථාව බොහොම අඩුයි. ඉතින් ඒකින්ද ඒවට ලොකු බලාපොරොත්තුවක් තියාගන්න එපා. බෝට්ටු එන්න පුළුවන් කියලා එන්න බෑමයි කියලා නෙමෙයි මම කියන්නේ. එන්න තියෙන අවස්ථාව අඩුයි. ඉතින් එහෙම අවස්ථාවක් තියෙන උදාහරණයක් විදිහට ඉංජිනේරින් ආපු ළමෙක්ට හිතෙනවා මම ගවර්න්මන්ට් කැම්පස් එකේ කරනවට වඩා කියන්නේ උදාහරණයක් විදිහට ජෆ්නා වගේ ඉංජිනේරින් ආපු කෙනෙක් මම ගවර්න්මන්ට් කැම්පස් එකේ කරනවට වඩා ප්‍රයිවට් එකකට දාලා කරගන්න. එහෙම නැත්නම් විදේශගත වෙනවා වගේ අදහසක් තිබිලා ඒගොල්ලෝ කෝස් එක ඩ්‍රොප් කරොත් ඇරෙන්න ඒ අරන්න බෝට්ටු 8කින් ඔය ඉංජිනේරින් මෙඩිසින් ඊට පස්සේ මැනේජ්මන්ට් සහ ජපුර ටෙක්නොලොජි කොළඹ ටෙක්නොලොජි වගේ වට එන්න තියෙන අවස්ථාව බොහොම අඩුයි කියලා තමයි මගේ ඔළුවේ දැනට තියෙන්නේ. ඉතින් ඒක වෙනස් වෙන්න පුළුවන්. සහ recorrection results වලට දැන් බය වෙන්න එපා. ඔයගොල්ලන්ට කෝස් එකක් ආවා නම් ඒ කෝස් එකෙන් පල්ලට ඔයගොල්ලන්ගේ අදලා දාන එකක් නැති වෙයි. recorrection results ආවා කියලා ඔයගොල්ලන්ගේ result චුට්ටක් දශමයක් දෙකක් එහෙට මෙහෙට ආවා. එතනින් උඩට ගියොත් තමයි. ඉතින් ඒකත් ගෙදර ඉන්න අයට කෝස් එකක් එයිමයි කියන්න බෑ recorrection වලට පස්සේ. ඉතින් ඒකෙන්ද recorrection results ගැන දැනට ලොකුවට worry වෙන්න එපා. දැනට ඔයගොල්ලන්ට කෝස් එකක් ඇවිල්ලා නම් තියෙන. ඒකට register වෙන්න ඔයගොල්ලන්ට පුළුවන් කමක් තියෙනවා. ඒ වගේම register වෙන්න මම හිතන්නේ තාම දාලා නැතුව ඇති. register වෙන අවස්ථාවේදී ඔයගොල්ලන්ට තෝරන්න පුළුවන් කමක් තියෙනවා බෝට්ටු වලට. එහෙම නැත්නම් පුරප්පාඩු පිරවීමේ වටයන්ට ඔයගොල්ලන්ව සලකා බලන්නද එපාද කියන එක සම්බන්ධයෙන්. හිතන්නකො කවුරු හරි කෙනෙක්ට පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ කලා පාඨමාලාවට ඒගොල්ලෝ සිලෙක්ට්ලා දැන් එයා හැපි. එයාට ලෝ යන්න ඕනිත් නැහැ මුකුත් ඕනේ නැහැ. එයාට පේරාදෙණිය ආර්ට් එකේ ඉන්න පුළුවන්. මම ඒකට හරි කැමතියි කියන අදහස ඉන්නවනම් ඔයාට බැරි වෙලා හරි ඔයා උඩින් දාපු ලෝ එකක් ආවොත් හරි එහෙම නැත්නම් වෙන විශ්වවිද්‍යාලයක ආවොත් හරි ඔයාට අනිවාර්යෙන් මේකට යන්න සිද්ධ වෙනවා පුරප්පාඩු පිරවීම වටෙන් ආවොත්. ඔයාට පේරාදෙණිය ඉන්න බෑ පුරප්පාඩු පිරවීමෙන් ඔයාට වෙන එකක් තෝරලා ආවොත්. ඒකින්ද අනිවාර්යෙන්ම ඔයා මේකේ ඉන්න කැමති නම් ඔයා රෙජිස්ටර් වෙන අවස්ථාවේදී දන්වන්න ඉහළ තියෙන පාඨමාලා වලට මාව සලකා බලන්න එපා කියන එක ඔයාට මාක් කරලා යවන්න පුළුවන් රෙජිස්ටර් වෙනකොට.
ඉතින් ඔන්න ඔය කතන්දර ටික තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න තියෙන්නේ. බොහොම ඔයගොල්ලන්ගේ ප්‍රශ්න ටිකක් අරගෙන මම මේ ආවේ. මේක ලොකු ටොපික් එකකට කරපු එකක් නෙමෙයි. ඉතින් ඊළඟ වීඩියෝ එක මම අනිවාර්යෙන්ම අරගෙන එන්නම්. බෝට්ටු එන්නේ කොහොමද? බෝට්ටු එන්න පුළුවන් කාටද? බෝට්ටු වට කීයක් එනවද? ඒක එන්න කොයි කාලයක් වෙනවද? වගේ මංගාව තියෙන තොරතුරු ටික ඔක්කොම අරගෙන එන්නම්. බෝට්ටු වලින් ඔයගොල්ලන්ගේ විශ්වවිද්‍යාලය කොහොමද වෙනස් වෙන්නේ කියන එක සම්බන්ධයෙන්. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. ඊළඟට කරන වීඩියෝ එක බලන්න ඕන නම් තාමත් channel එක subscribe කරපු නැති කෙනෙක් නම් රතු පාට subscribe button එක click කරන්න පල්ලෙහා තියෙන. ඒ වගේම ඊට පස්සේ bell icon එකක් තියෙනවා. අන්නේ bell icon එක click කරලා all notification on කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එක upload කරපු ගමන්ම ඔයාගේ phone එකට notification එකක් එනවා මෙන්න වීඩියෝ එක upload කළා කියලා. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනට වෙනකන් ගිහිල්ලා එන්නම්.